පහන් තිල ගෙදර ඉඳලා පැකට් කරලා ලබා දීලා, ඒ වගේම ගොරකා ගෙදර ඉඳලා පැකට් කරලා ලබා දීලා, කරාබු නැටි ගෙදර ඉඳලා පැකට් කරලා ලබා දීලා, කහකුඩු ගෙදර ඉඳලා පැකට් කරලා ලබා දීලා, එනසා ගෙදර ඉඳලා පැකට් කරලා දවසකට අවම වශයෙන් රුපියල් 6000ක පමණ මුදලක් උපයන්න පුළුවන් ආකාරය පිළිබඳ මේ වීඩියෝ එකෙන් කතා කරනවා. මේ වගේ ස්වයං රැකියාවක් කරලා ගෙදර මුදල් උපයන්න කැමැති අය මේ වීඩියෝ එක කිසිම තැනක් මග අරින්නේ නැතුව අවසන් වෙනතුරු නරඹන්න. පහන් තිර මේ වගේ පහන් තිර හදලා ලබා දීලා හොඳ ආදායමක් උපයන්න පුළුවන්. මේක ඉතා පහසුවෙන්ම කරන්න පුළුවන් ඕනි කෙනෙක්ට. ඒ වගේම මේ ගොරකා මේක හොඳ ස්වයං රැකියාවක්. ගෙදර ඉඳලා හොඳ ආදායමක් උපයන්න පුළුවන් මේ ගොරකා පැක් කරලා ලබා දීලා. මේ අනික කරාබු නැටි පැකට් කරලා ලබා මේ වගේ හදලා දීලා හොඳ ආදායමක් උපයන්න පුළුවන් ඕනිම කාන්තාවකට හෝ පිරිමින්ට. මේක ඉතාම පහසුවෙන් ගෙදර ඉඳලා කරන්න පුළුවන් ස්වයං රැකියාව. මේ අනිත් ස්වයං රැකියාව තමයි කහකුඩු. කහකුඩු ගෙදර ඉඳලා මේ වගේ පැකට් කරලා මේක ඉතා ඕනි කෙනෙක්ට කරන්න පුළුවන්. මේ එනසා වර්ග තියෙනවා. එහෙම නැත්නම් මේ ඔයාලට ඕනි කෙනෙක්ට කරන්න කැමති අය මේ මම මේ දැන් මේ වීඩියෝ එකෙන් පෙන්නපු වර්ග වලින් එකක් දෙකක් තෝරලා ඔයාට පහසු පරිදි කරන්න පුළුවන් ඒවා ඔයාලා මේ ස්වයං රැකියාව කරන්න. කරලා ඔයාලා අවම වශයෙන් මම කරන්නකෝ දවසකට රුපියල් 6000ක් පමණ උපයන්න පුළුවන්. මේවා ඕනි තරම් ගන්න අය ඉන්නවා. එහෙම ගන්න අය මං ඔයාලට සෙට් කරලා දෙන්නම්. මේ වගේ ස්වයං රැකියාව ඔයාලට කරන්න පුළුවන්. එහෙම කරන්න කැමති ඉන්නවා නම් යටින් කමෙන්ට් එකකුත් දාන්න. මේ ස්වයං රැකියාව සියලුම මේ අමුද්‍රව්‍ය එක දෙන ආයතන තියෙනවා ලංකාවේ. මේවා කරන්න කම්මැලි නැතුව කරන්න පුළුවන් වෙන්න ඕනේ. නේ පොඩි ගාණක් එන නිසා. එහෙම නම් යටින් කමෙන්ට් එකක් දාන්න කරන්න කැමති අය.